අයිබෝන් ඔබතුලා ඉන්නේ Geek YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේක පැය කිහිපයකට කලින් Apple ආයතනයේ ඒගොල්ලන්ගේ keynote event එකේදී 2023 වර්ෂයේ සදා රිලීස් වෙන අලුත්ම iPhone series එක. එහෙම නැත්නම් iPhone 15 series එක announce කරා. මෙතනදී iPhone 15, iPhone 15 Plus, iPhone 15 Pro, iPhone 15 Pro Max කියන smartphones අතර රිලීස් වුණා විතරක් නෙවෙයි. Apple Watch Series 9 එක, Apple Watch Ultra 2 එක සහ තවත් software විදියට ගොඩක් features ප්‍රාණයක් සහ අලුතෙන් chips කීපයක් විශේෂයෙන්ම Apple ලගේ iWatch සඳහා වෙනම chip එකක් ඒත් එක්කම iPhone සඳහා අලුත්ම bionic chip එකක් announce වුණා. ඉතින් මම හිතනවා ගොඩක් අය excited ඇති මේ වීඩියෝ එකට. ඉතින් අනිවාර්යයෙන්ම like එක press කරන්න, වීඩියෝ පල්ලෙහාට like buttons දැම්ම press කරන්න. ඒ වගේ පල්ලෙහාට ඇවිල්ලා ඔයාගේ අදහස අනිවාර්යයෙන්ම comment එකක් දාන්න අමතක කරන්න එපා. අපිත් keynote එකේ පිළිවෙලට මුලින්ම අපි කතා කරමු Apple Watch series එක ගැන. Watch series 9 එක. Apple Watch සඳහා මෙච්චර කාලෙ රිලීස් කළ තියෙන powerfulම SIP එක. එහෙම නැත්නම් SIP එක. එහෙම නැත්නම් system in package එක රිලීස් වෙනවා. මේ විදිහට රිලීස් වෙන්නේ S9 කියන SIP එක. මේ S9 SIP එක ඇතුළේ අපිට බලා ගන්න හම්බෙන CPU එක transistors බිලියන් 56ක් එක්ක. මේකට compare කරන 60ක් විතර series 8 එකට වඩා වැඩි. ඔයගොල්ලෝ හැමෝම දන්නවා මෙච්චර මේ බර numbers වලින් කිව්වට මේ transistors ගන්න වැඩි වෙන්න processing speed එක සෑහෙන්න වැඩි වෙනවා කියලා. ඒ වගේම තමයි GPU එක. ප්‍රධානම series 8 එකත් එක්ක compare කරලා 30ක් විතර වැඩිපුර powerful GPU එකක් අපිට ලැබෙනවා. විශේෂයෙන්ම ගොඩක් කරලා watch එකේ අපිට බලා ගන්න හම්බෙන animations වගේම effects ගොඩක් smoothly run කරන්න මේ S9 chip එක ගොඩක් උදව් කරනවා. මේ විතරක් අපිට second generation ultra wide band chip එකක් තියෙනවා. මේකත් එක්ක අපිට හැකියාව තියෙනවා ගොඩක් precisely අපේ iPhone එක locate කරන්න. ගොඩක් කරලා අපිට iPhone එක එහෙම දාලා locate කරගන්න බැරි වුණාට පස්සේ අපි iWatch එක use කරනවා මේ iPhone එක locate කරගන්න. ඉතින් මේ second generation ultra wide band chip එකත් එක්ක අපිට හැකියාව තියෙනවා ගොඩක් precisely. ඒ කියන්නේ අපිට direction එක කොයි පැත්තද තියෙන්නේ, ඒ වගේම කොච්චර ළඟද තියෙන්නේ, හදිසි වෙන room එකක් ඇතුළේ තිබ්බත් ගොඩක් ළඟට ආවට පස්සේ හරියටම precisely අපේ phone එක locate කරන්න මේකට හැකියාව තියෙනවා. ඉතින් මම විශ්වාස කරන Apple මීට වඩා දෙයකට මේක use කරයි කියලා ඉස්සරහට. නමුත් දැනට basically watch එකේ මේ features අපිට බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම Apple HomePod එකක් use කරනවා. ඔයාගේ watch එක මේකට ලං කරාට පස්සේ media suggestions ලබා දෙනවා. ඒකත් එක්ක සමහර කෙනෙක් iPhone එකක් use කරන කෙනා නෝ දන්නවා iPhone එක පවා ලං කරාට පස්සේ iPhone එකේ media options open වෙනවා. ඒ විදිහට watch එකෙත් අපිට මේ දේවල් බලා ගන්න හම්බ වෙනවා. කැමතිම සින්දු කිසිම iOS එකකින් තොරව stream කරන්න එතනදී හැකියාව ලැබෙනවා. විශේෂයෙන්ම Apple ලා double tap feature එක හඳුන්වලා දෙනවා. මේ double tap කියන feature එක හරියටම කියනවා නම් නිකන් හිතනවා වගේ watch එකට call එකක් එනවා. හැබැයි ඔයා call එක answer කරන්න මේ අතින් watch එකේ screen එකට ගිහලා touch කරන්න ඕනේ. නමුත් මේ අතේ ඔයා වෙන වැඩක ඉන්න පුළුවන්. ඔයාට කරන්න තියෙන watch එක දාගෙන ඉන්න අතින්ම මෙන්න මෙහෙම කරන්න. එහෙම කරාට පස්සේ watch එක call එක answer කරනවා. ඒ වගේ call එක cut කරන්න ඕන නැවත දාක් double tap කරන්න විතරයි තියෙන්නේ. watch එකේ call එක end වෙනවා. මේ විතරක් නෙමෙයි. ඔයා music play එකක් watch එකේ දාගෙන ඉතනනම් මොකක් කරේ music application එක music එක pause කරන්න ඔයාට මේ වගේ double tap කරන්න පුළුවන්. ආයි play කරන්න ආයි double tap කරන්න පුළුවන්. මේ වගේ applications වල main තියෙන function එක වැඩ කරන්න මේ තියෙන double tap එක use කරන්න හැකියාව ලැබෙනවා. මේක සෑහෙන convenient. කොහොමද මේක කරන්නේ? මෙන්න මේකත් එක තමයි Apple මේ පාර introduce කරන්නේ ඒගොල්ලන්ගේ ගොඩක් powerful neural engine එකක් මේ watch එක ඇතුළට. මේකත් එක්ක කලින්ට වඩා දෙගුණයක් විතර machine learning purposes ඔයගලන්ට කරගන්න හැකියාව තියෙන watch එක ඇතුළේ. ප්‍රධාන විදිහට watch එකේ තියෙන accelerometer sensor එක, ඒ වගේම gyroscope sensor එක සහ heart rate එක බලන optical sensor එක use කරලා තමයි මේ තියෙන data. ඒ කියන්නේ අපි මෙහෙම කවුරු හරි කෙනෙක් මේ විදිහට double tap කරනවා කියලා ඇඟිලි වලින් මෙන්න මේ gestures හඳුනගන්න මේ තියෙන sensors තුන use කරලා අර මම කලින් කතා කරපු neural engine එකත් එක්ක එකතු කරලා ඒකත් එක්ක ගොඩක් accurate විදිහට මේ විදිහට අත double tap කරනවා කියලා watch එකට දැනගන්න හැකියාව තියෙනවා. ගොඩ දෙනෙක් excited ලා ඉන්න Ultra watch එක ගැන. Ultra එකේ second edition එක release වෙනවා. මේ විදිහට release වෙන watch එකේ wow factor එකක් විදිහට මම දකින ප්‍රධාන දේ තමයි display එකේ nits ගාන 3000ක විතර range එකට යනවා. ඒ කියන්නේ ගොඩක් අවුව වැඩි අවස්ථාවලදී පවා clearly display එක බලා ගන්න මෙතනදී උදව් වෙනවා. ඒ වගේම ගොඩක් advanced display architecture එකකුත් බලා ගන්න හම්බ වෙනවා. විශේෂයෙන්ම මේ products දෙකම ඒ කියන්නේ watch 9 series එක වගේම Ultra series දෙකම carbon neutral products. මේ carbon neutral ගැන මම කලින් videos වල කතා කරලා තියෙනවා. Apple උත්සාහයක් දරන 2030 විතරයිද 100ක් carbon neutral වෙන මේ ගැන මම කලින් videos වල කතා කරා. Watch series 9 එක completely carbon neutral. ඒත් එක්කම Ultra එකත් සමහරක් straps එක මේක සම්පූර්ණයෙන්ම carbon neutral product එකක් විදිහට හඳුන්වන්න පුළුවන් සහ Apple ලා release කරන පළවෙනිම carbon neutral product එක තමයි Apple Watch Series 9 එක. Apple Watch SE එක $249 පටන් ගන්නවා. ඒ වගේ Series 9 එක $399 නුත්, Ultra 2 එක $799 නුත් පටන් ගන්නවා. හරි, අපි ආසම් පාර්ට් එක iPhones. ඉතින් ප්‍රධාන විදිහටම iPhone 15 series එක announce වෙනවා. iPhone 15 සහ 15 Plus කියන්නේ අපි හැමෝම දන්න විදිහට mid range series එකක්. මේකේ Pro සහ Pro Max කියන්නේ
ෆ්ලැග්ෂිප් සීරීස් එක. ගොඩක් වෙලාවට මේ සීරීස් එකට අඩු සැලකිලි ලබා දීලා තිබ්බට මේ පාර iPhone 15 සහ 15 Plus වලට ඩයිනමික් අයිලන්ඩ් එක බලා ගන්න හම්බෙනවා. ඉතින් ඔයගොල්ලෝ බලන්න මම රීසන්ට්ලි iPhone 14 Pro Max එකේ රිවිව් එකක් කරා. මෙතන මම ඩයිනමික් අයිලන්ඩ් එක ගැන සෑහෙන කතා කරා. ඉතින් ඩයිනමික් අයිලන්ඩ් එක අපිට 15 සහ 15 Plus කියන මොඩල්ස් දෙකකට මේ පාර දීලා තියෙනවා බලා ගන්න හම්බෙනවා. ඒ වගේ 48 මෙගාපික්සල් මේන් කැමරා එකක් අපිට බලා ගන්න හම්බෙනවා. නැවතත් Apple වගේ බ්‍රෑන්ඩ් එකකින් මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකකට මෙච්චර හොඳ කැමරාවක් ලබා දෙන්නේ පළවෙනි වතාවට. මේ ලබා දෙන කැමරාව quad pixel කැමරාවක්. ඒ වගේ f1.6 aperture එකක් බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේ 100% focus pixels එක තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම ගොඩ දෙනෙක් බලාගෙන හිටපු lightning port එක වෙනකොට type C port එකක් iPhone 15 series එකට introduce කරනවා. මේකත් එක්ක iPhone 15 series එකේ phones හතරම type C port එකක් එක්ක එන්නේ. අලුතෙන් release කරන ඔක්කොම MacBooks වල අපිට බලා ගන්න හම්බෙන්නේ type C ports විතරයි. ඉතින් Apple ලා type C ports අලුතෙන් use කරන්න පටන් ගත්තේ නැහැ. නමුත් කාලෙත් එක්ක අපි දන්නවා Apple ලා එක්තරා විදිහට ඒකාධිකාරියක් වගේ ගොඩනගා ගන්න උත්සාහ කරන brand එකක්. ඉතින් මේකත් එක්ක ඒගොල්ලන්ගේ own port එකක් තියෙන්න ඕනි කියන අදහස හිටියේ ඒගොල්ලෝ සෑහෙන කාලයක්. නමුත් European Union එකකින් ආව බලපෑමත් එක්ක type C නැතුව මින් ඉදිරියට phones විකුණන්න බැරි තත්ත්වයක් Apple ලට සිද්ධ වෙනවා. මේකත් එක්ක තමයි මේ අවුරුදු දෙකේ Apple සියලුම devices වල type C එන්න පටන් ගන්නෙ. ඔව් සියලුම devices වල. සරලම AirPods 2 second generation එකත් අපිට බලා ගන්න හම්බෙන්නේ type C port එකක් එක. මේකත් එක්ක නිකමට හිතලා බලන්න. ඔයාගේ AirPods වල බැටරි නැති වෙච්ච වෙලාවට දැන් ඔයාගේ iPhone එකත් එක්ක හම්බෙන්නේ type C to type C cable එකක්. එතකොට මෙච්චර කාලයක් type C to lightning cable එකක් හම්බුනේ. දැන් ඔයාට එක පැත්තක් ඔයාගේ iPhone එකට connect කරන්න පුළුවන්. අනිත් පැත්ත ඔයාගේ AirPods වලට connect කරන්න පුළුවන්. ඒතොර ෆෝන් එකෙන් AirPods දෙක charge කරන්න පුළුවන්. සරලවම එකම කේබල් එකක් පාවිච්චි කරලා ඔයගලන්ට MacBook එක charge කරන්න පුළුවන්, iPhone එක charge කරන්න පුළුවන්. විතරක් නෙමෙයි AirPods සහ අනිත් accessories charge කරන්නත් මින් ඉදිරියට අවස්ථාව ලැබෙනවා. තවදුරටත් lightning cables කියන දේ ලෝකෙන් ඉවත් වෙලා යාවි. මීට අමතරව headsets වල විශේෂයෙන්ම Apple earpods වල type C එනවා. ඊට පස්සේ headset වලට එහෙම නැත්නම් audio වලට use කරන්න පුළුවන්. ඒ වගේම video වලට ඒ කියන්නේ display purposes වලට use කරන්න පුළුවන්. සහ charging වලට සහ data transfer කියන options හතරටම type C port එක මින් ඉදිරියට iPhones වල use කරන්න හැකියාවක් තියෙනවා. iPhone 15 එක price වෙන්නේ $799කට. ඒ වගේ iPhone 15 Plus එක price වෙන්නේ $899කට. right දැන් අපි කතා කරන්නේ pro versions ගැන. ඒ කියන්නේ flagship devices ගැන. ඉතින් මේ පාර Apple ලා rumors වල තිබ්බ දේවල් ඇත්ත කරලා titanium design එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතන ඉදිරියට use වෙන ලෝහය තමයි titanium. මේ titanium වල තියෙන විශේෂත්වය තමයි මේක සෑහෙන strong, ඒ වගේම durable. ඊට අමතරව ෆෝන් එකේ බර සෑහෙන ප්‍රමාණයක් අඩු කරන්න මේක උදව් කරනවා. ඒ වගේම තවදුරටත් අපිට මෙන්න මෙතන තියෙන අර volume switch එක බලා ගන්න හම්බෙන්නේ නැහැ. මේ වෙනකොට programmable button එකක් එන්නේ customize කරන්න පුළුවන් button එකක්. ඔව් මේක customize කරන්න පුළුවන්. මේක ඩිෆෝල්ට් අපිට බලා ගන්න හම්බෙන්නේ ෆෝන් එක මියුට් කරන්න ඇත්තටම ඉන්නේ. ඒ කියන්නේ මේ තියෙන ස්විච් එක විදිහටමයි එන්නේ. හැබැයි ඔයාලට ප්‍රෝග්‍රෑම් කරන්න පුළුවන් විවිධ ඔප්ෂන්ස් ගන්නවක් තියෙනවා. උදාහරණයක් විදිහට මේ බටන් එක ප්‍රෙස් කරාට පස්සේ සයිලන්ට් වෙන එක අවශ්‍ය නැහැ කියලා හිතනවා නම් කෙනෙක්ට ඔයාලට පුළුවන් මේක යූස් කරන්න කැමරා එක ලොන්ච් කරන්න. එහෙම නැත්නම් එකපාරට මේක ක්ලික් කරපුවම වොයිස් රෙකෝඩ් එක ඕපන් වෙලා වොයිස් රෙකෝඩ් වෙන්න පටන් ගන්න පුළුවන්. මේ වගේ ඔප්ෂන්ස් ගණනාවක් මින් ඉදිරියට මේ ප්‍රෝග්‍රෑමබල් බටන් එකේ බලා ගන්න හම්බෙනවා. ඒ විතරක් නෙමෙයි iPhone එකේ ඔයගොල්ලන්ට shortcuts application එක තියෙනවා. මේ shortcut එක පාවිච්චි කරනකොට තවත් ඕනම වගේ දෙයක් මේ බටන් එක පාවිච්චි කරලා කරගන්න හැකියාව තියෙනවා. 15 Pro එකේ කැමරාව පැත්තට දැගෙන ප්‍රධානම දේ තමයි මේකේ තියෙන Telephoto Lense එක. අපිට 12 megapixel sensor එකක් බලා ගන්න හම්බෙනවා. හොඳම දේ තමයි 5x optical zoom එකක් එක්ක මිලිමීටර් 120ක focal length එකත් එක්ක. මේක සෑහෙන ඉන්ට්‍රෙස්ටිං. මොකද ඔයගොල්ලෝ මිලිමීටර් 120 lens එකක් බැලුවොත් ඒක සෑහෙන විශාලයි. නමුත් ඔයගොල්ලෝ දන්නවා ෆෝන් එකේ අපිට ඉතාම පුංචි ප්‍රමාණයක් ඉඩ තියෙන කියලා මේ lenses වලට. එතකොට මේක යූස් කරන tetra prism කියලා ටෙක්නොලොජි එක. මේකත් එක්ක මේන ආලෝක කිරණ 4 වතාවක් පරාවර්තනය වෙලා වැඩිපුර ඉඩක් මේ ලෙන්ස් එකත් එක්ක තියෙන මේ පුංචි ඉඩ ප්‍රමාණය තුළ සකස් කරලා ආලෝක කිරණ වැඩි දුරක් ගමන් කරන්න සලස්සලා මේ තියෙන දේ සිමියුලේට් කරනවා. ඉතින් ෆොටෝග්‍රැෆි කරන කට්ටිය දන්නවා ඇති මේකත් එක්ක වෙන්න පුළුවන් දේවල් මොනවද කියලා. ගොඩක් වෙලාවට අපිට වයිල්ඩ් ලයිෆ් ෆොටෝස් අරගන්න, ඒ වගේම ගොඩක් දේවල් වලට ඇත්තටම ෆොටෝග්‍රැෆි වලට සෑහෙනම හොඳ ලෙන්ස් එකක් තමයි මේ විදිහට අපිට ලැබෙන මෙගාපික්සල් 12කුත් එක්ක. ඊට අමතරව සෙන්සර් එකේ සයිස් එක 125කින් විතර මේ පාර වැඩි වෙලා තියෙනවා iPhone 14 series එකත් එක්ක කම්පෙයාර් කරද්දී. ඒ වගේම අල්ට්‍රා වයිඩ් සෙන්සර් එක සහ මේන් කැමරා එක යූස් කරලා ස්පේෂල් වීඩියෝ කැප්චර් කරන්න දැන් හැකියාව තියෙනවා. ඒ කියන්නේ 3 dimension වීඩියෝ අපිට කැප්චර් කරන්න හැකියාව තියෙනවා. ඒත් මොකටද? අපි දන්නවා ඊළඟට එනවා කියලා Apple Vision Pro එක. මෙන්න මේකට යූස් කරන්න තමයි Apple ගොඩම මේක උත්සාහ කරන්නේ. මේ තියෙන ස්පේෂල් වීඩියෝ කියන ෆීචර් එකත් එක්ක මේ ස්පේෂල් කියන වචනේ ඔයගොල්ලෝ අහලා ඇති අපේ Apple Vision Pro ගැනත් කතා කරද්දී. ඉතින් මේකත් එක්ක හැකියාව තියෙනවා මේ තියෙන 3 dimension videos ඔයගොල්ලන්ට ආගේ iPhone එකෙන් කැප්චර් කරලා පස්සේ
අර තියෙන Apple Vision Pro එකේ use කරන්න. ඒ කියන්නේ අපි වෙනම වීඩියෝ එකෙන් කතා කරමු. iPhone 15 Pro එක $999කට. ඒ කියන්නේ මේ පාර iPhone 14 Pro එක release වෙච්ච price එකට මිලදී ගන්න පුළුවන්. හැබැයි iPhone 15 Pro Max එකේ price එක, ඒ කියන්නේ Pro Max series එකේ price එක $100කින් වැඩි වෙලා තියෙනවා. හැබැයි storage option එකක් විදියට කලින් අවුරුද්දේ price එකට තමයි මිලදී ගන්න හම්බෙන්නේ. ඒ කියන්නේ මේකේ storage එක පටන් ගන්න GB 256කින් ගිය අවුරුද්දේ GB 128 අපිට බලා ගන්න හම්බුණා. ගිය අවුරුද්දේ GB 256 ගානටම, ඒ කියන්නේ $1199කටම තමයි මේක sell වෙන්නේ. හැබැයි ගිය අවුරුද්දේ GB 128ක මොඩල් එකක් තිබ්බා. මේ මොඩල් එක $1099කට sell වුණේ. මේ පාර GB 128 එකක් එන්නේ කෙලිම 256න් පටන් ගන්නේ. ඒ කියන්නේ starting price එක $1199. ඒ අනුව ගිය පාරට වඩා ශ්‍රී ලංකාවේ iPhone 15 Pro Max එකේ starting price එක ගිය අවුරුද්දේ පටන් ගත්ත ගානට වඩා ආසන්න රුපියල් 60000ක්වත් වැඩි වෙයි කියලා අපිට expect කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි Apple ලගේ keynote එක iPhone 15 Pro series එක සහ Watch series 9 එකත් එක්ක ඊයේ දවසේ අවසන් වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයගලන්ට හොඳ idea එකක් එන්න ඇති කියලා Apple අලුතින්ම release කරපු products ගැන. මේ අතරින් ඔයා කැමතිම products මොනවද කියලා පල්ලෙහින් comment කරන්න අමතක කරන්න එපා. video share කරන්න, subscribe කරන්න. අපි ආයෙත් video එක හම්බ වෙනකම් ඔයගල හැමෝටම සුබ දවසක්.